කොහොමද? ඉතින් ඔන්න ගොඩාක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි මගේ චතු බ්ලොග්ස් වීඩියෝ බලලා තියෙනවා නම් මුල ඉඳන් දැනට අවුරුදු 3කට විතර කලින් ඉඳන් මගේ හැමේ කොච්චර ඇක්නීස් තිබ්බද කියන එක දන්නේ. ඉතින් කාලෙන් කාලෙට තමයි මේ ඇක්නීස් ආවේ. ඉතින් ගොඩාක් දෙනෙක් මගෙන් අහන්නේ කොහොමද මම මගේ මූණේ මේ ඇක්නි ටික නැති කරගත්තේ? ඒත් එක්කම කොහොමද මම මගේ හැමේ තිබිච්ච ඒ ඇක්නි මාක්ස් ටික නැති කරගත්තේ කියලා. ඉතින් ඒ හින්දාම හිතුවා විශේෂ වීඩියෝ එකක් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ කියලා. කොහොමද මම මගේ මූණ මේ විදිහට මේන්ටේන් කරන්නේ කියලා. එහෙනම් ගිහලා බලමු. කොහොමද මම මගේ හැමේ තිබිච්ච ඇක්නි ටික නැති කරගෙන දැන් මේ විදිහට මූණ පවත්වාගෙන යන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ කොහොමද මේ ඇක්නීස් මගේ මූණේ ඇති වෙන ගැති කියලා. මොකද ඇත්තටම මම අවුරුදු 18ක් 20ක් විතර වෙනකන් වුණත් ඇත්තටම මගේ මූණේ පොඩි කාලේ ඉඳන් ඇක්නි තිබ්බේ නැති කෙනෙක්. ඉතින් කාලය ආගෙත් එක්ක මම ගොඩක් ආහාර වලින් තමයි ඇත්තටම මගේ නම් ඇක්නීස් ඇති වෙන්න ගත්තේ. විශේෂයෙන්ම මම 20 වෙනකොට මම ජොබ් එකකට යන්න ගත්ත රමණ ෆර්නෑන්ඩ් ගාව. ඉතින් එතකොට ගොඩාක් වෙලාවට මට තෙල් සහිත කෑම තමයි ගොඩක් වෙලාවට කැවුනන්ට හරියට වතුර පෙවුන්නේ නැහැ වෙලාවට. ඉතින් මේ ප්‍රශ්න දෙක තමයි ඇත්තටම මූලික විදිහටම බලපෑවේ හෝමෝනල් ඉම්බැලන්ස් එකත් එක්ක තමයි මූණේ කුරුලෑ තත්ත්වයන් එන්න පටන් ගත්තේ දවස්වල. ඉතින් මේ 2021 කාලේ තමයි මේක පටන් අරගෙන දිගින් දිගටම යනකොට ඇත්තටම මම මගේ uveitis ලෙඩේ මට S2 uveitis තියෙනවා. ඉතින් ඒක නිසා uveitis වලට ගොඩාක් වෙලාවට මම ස්ටෙරොයිඩ්ස් මට ડોක්ටර්ස්ලා දුන්නා. ප්‍රෙඩ්නිසිලෝන් වගේ ස්ටෙරොයිඩ්ස් මම පාවිච්චි කරා. ඉතින් මේ ස්ටෙරොයිඩ්ස් වලට ඇත්තටම මේ ඇක්නි සමහර වෙලාවලට ප්‍රවෝක් වෙච්ච වෙලාවල් තිබ්බා. ඊට පස්සේ ප්‍රෙඩ්නිසිලෝන් වල විතරක් නෙමෙයි තව ගොඩාක් මෙඩිකේෂන් තිබ්බා. ඉතින් කාලෙන් කාලෙට බෙහෙත් වෙනස් කරද්දී මේ ඇක්නි තත්ත්වයන් මගේ මූණේ එන්න පටන් ගත්තා. සමහර බෙහෙත් වලට සමහර ආහාර ಜಾති පවා මට ඇලර්ජික් වුණා. ඒ කාලේ තුලත් නැවතත් මේ ඇක්නි තත්ත්වයන් නැති වෙනවා. ඒ කියන්නේ මේ ඇක්නි කියන දේ, පිම්පල්ස් කියන දේ උන කාලයක් මම අඩු කරගන්න බොහොම උත්සාහ දරන එක කළා. ඊට පස්සේ ආයෙ නැවතත් යම් හේතු කාරණා මත ඇක්නි එන්න ගත්තා. ඒක නිසා ඔයගොල්ලෝ අවබෝධ කරගන්න ඕනේ මේ මොන නිෂ්පාදනයන් පාවිච්චි කරත් මේ වගේ හේතුන් මත මූණේ ඇක්නි තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මම කලින් කිව්වා වගේ තමන්ගේ ආහාර රටාවේ හින්දා තෙල් අධික ආහාර ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් මූණේ ඇක්නි දාන්න පුළුවන්. චොක්ලට්ස් වගේ දේවල් කනවා නම් ඒ වලට ඇක්නි එන්න පුළුවන් වැඩිපුර. ඊට අමතරව හරියාකාරයෙන් අපේ ශරීරයට අවශ්‍ය වතුර ප්‍රමාණය අපිට ලැබෙන්නේ නැති වුණාම අපේ හැමේ මූණේ ඇක්නි දාන්න පටන් ගන්නවා. ඊට අමතරව මම කිව්වා වගේ බෙහෙත් වලට කාලගුණ විපර්යාස වලට මම ලංකාවේ ඉඳන් ඩුබායි ගියාම ඒකේ මේ වෙදර් කන්ඩිෂන්ස් වෙනස් වුණාම මගේ මූණේ ඇක්නි දාන්න පටන් ගත්තා. ඊට අමතරව ෆුඩ් පොයිසනින් වගේ ෆුඩ් ඇලර්ජිස් තියෙනවා නම් ඒ වලටත් එන්න පුළුවන්. මීටත් අමතරව හෝමෝනල් ඉම්බැලන්ස් වලට වෙන්න පුළුවන් මේ දේවල්. ස්ට්‍රෙස් එකට වෙන්න පුළුවන්. මේ හැම දෙයකම ඇක්නි කියන තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉතින් එක හේතුවක්ම නෙමෙයි. මට නම් ඇත්තට ඔය කිව්ව සියලුම කාරණා කාලෙන් කාලෙට වෙනස් වෙවි මගේ මූණේ ඇක්නි එන්න බලපෑවා. ඉතින් මම මේ දේවල් හඳුනගත්තම හරි මෙන්න මේ දේටයි මගේ මූණේ ඇක්නි එන්නේ කියලා මම විවිධ නිෂ්පාදනයන් මගේ හැමට පාවිච්චි කරලා පටන් පරීක්ෂණ කළ බලුවා මේක මගේ හැමට වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් මේ අතුරේ මම මෑත කාලේ ඇත්තටම මගේ මූණට හරි ගිය නිෂ්පාදනයන් තමයි ඔයගොල්ලන්ට දැන් කතා කරන්න යන්නේ. තව එක දෙයක් තියෙනවා. තව ගොඩක් වෙලාවට ඇක්නීස් එන්න පුළුවන් හේතුවක් ඇවිල්ලා තමන්ගේ හිසේ හිස්සොරි තියෙනවා නම් ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් ඒ ඇක්නි තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඩැන්ඩ්‍රෆ් තියෙන කෙනෙක් විශේෂයෙන්ම වග බලා ගන්න ඕනේ තමන්ගේ පොට්ට උරේ නිදා ගන්න පොට්ටේ උරේ හැම දවස් 4කට පාරක්වත් වෙනස් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා. මොකද අපි කොණ්ඩේ නිදාගද්දි කොණ්ඩේ තෙල් ටික ඔක්කොම ගිහිල්ලා පොට්ට උරේ වදින්න ඇක්නි තියෙන ගොඩක් සිවියර් ඇක්නි තියෙනවා නම් අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න දවස් 4කට පාරක්වත් පොට්ට උරේ මාරු කරන්න ඕනේ. අඩුම ගානේ සතියකට පාරක්වත් පොට්ට උරේ සෝදලා අලුත් පොට්ට උරයක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට ඒකත් ඔයගොල්ලන්ට උදව් වෙයි. ඔයගොල්ලෝගේ මූණේ තියෙන ඇක්නි නැත්තම් පිම්පල් තත්ත්වයෙන් එළියට එන්න. ඉතින් මේවා තමයි සාමාන්‍ය හේතු සාධක සාමාන්‍ය කෙනෙක්ගේ මූණේ ඇක්නි ඇති වෙන්න. ඉතින් ඔයගොල්ලෝ හදිසියට අඳුර ගන්න ඕනේ මේ මොන කාරණේ හින්දාද තමන්ගේ මූණේ ඇක්නි ඇති වෙන්නේ කියලා. දැන් දෙවණියට ගත්තොත් එහෙම කොහොමද මම මගේ හැමේ මේ ඇක්නි තත්ත්වයන් පාලනය කරගත්තේ මොන නිෂ්පාදනයන් පාවිච්චි කරලා? ඉස්සෙල්ලම
කියන්න ඕනේ ක්ලෙන්සර් එකක් ගැන. හොඳ ක්ලෙන්සර් එකක් අනිවාර්යෙන් පාවිච්චි කළ යුතුයි. ඉතින් මේ කාලේදී මම ඇත්තටම මගේ හිතට අල්ලලා ගිය හොඳම නිෂ්පාදනයන් කීපයක් තමයි සෙල්සෙප්ට් එකේ එන ජෙන්ටල් ක්ලෙන්සර් එක. සෙල්සෙප්ට් එකේ ජෙන්ටල් ක්ලෙන්සර් එක ඇත්තටම ඇක්නි තියෙන ගොඩක් අයට විශේෂඥ වෛද්‍යවරු පවා නිර්දේශ කරන ෆේස් වොෂ් එකක් ක්ලෙන්සර් එකක් සෙල්සෙප්ට් එක. ඉතින් ඒක පාවිච්චි කරන්න පුළුවන් ගොඩාක් සිවියර් ඇක්නි තියෙන කෙනෙක්ට වුණත්. ඊට අමතරව මම ෆේස් වොෂ් වශයෙන් ඇත්තටම කිව්වොත් එහෙම මම කාලයක් පාවිච්චි කරා Forever එකේ එන tea tree face wash එකත්. ඇත්තටම ඒකත් ගොඩාක් හොඳ face wash එකක්. මම කාලයක් පාවිච්චි කරා. මට ඒකත් ඇත්තටම උදව් වුණා මගේ මූණේ තියෙන ඇක්නි ටික පාලනය කරගන්න. මීට අමතරව තවත් මට මගේ ගොඩාක් හිතවන්තයෙක් තමයි මට කිව්වේ back to scrub කියලා තියෙනවා liquid solution එකක්. ඒක ඇවිල්ලා ගොඩාක් ඔය ඩොක්ටර්ස්ලා තියටර්ස් වලට යන්න කලින් තමන්ගේ අත් දෙක එහෙම පිරිසිදු කරගන්න පාවිච්චි කරනවා. ඒකත් මූණට පාවිච්චි කරන්න පුළුවන් කියලා තිබ්බා. ඉතින් ඒකෙන් ඉඳන් මමත් ඇත්තට මේක අරගෙන පාවිච්චි කරා. ඒකෙනුත් ඇත්තට මම දැක්කා මගේ හැමට ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් මට ගන්න පුළුවන් වුණා. මෙන්න මේ back to scrub කියන solution එකෙන්. මීට අමතරව දැන් මේ දවස්වල මම පාවිච්චි කරනවා බියානා එකේ එන My Fairness face wash creamy face wash එක. ඒකේ oily skin එකට එන face wash එකත් ගොඩාක් හොඳයි. මට ගොඩාක් හොඳ ප්‍රතිඵල දීලා තියෙනවා. ඔය නිෂ්පාදනයන් ටික තමයි ඇත්තටම face wash වලට එනකොට මට ගොඩාක් උදව් වුණේ. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් tea tree සහිත tea tree කියන ingredient එක සහිත face wash try කරලා බලන්න. මොකද ඒ face wash ගොඩාක් වෙලාවට උදව් වෙනවා acne තියෙන කෙනෙක්ට අපේ හැම හොඳින් පිරිසිදු කරගන්න. ඉතින් face wash එකක් cleanser එකකට අමතරව මම ඉගෙන ගත්ත දෙයක් ඇවිල්ලා මේ අපේ හැමේ මේ acne වගේ තත්ත්වයන් නැති වෙන ගොඩක් වෙලාවට තෙල් කුණු දූවිලි ගොඩක් අපේ හැමේ එකතු වෙලා තියෙනකොට. ඉතින් මම පුරුදු වුණා ඊට පස්සේ double cleanse කියන method එකට යන්න හැමතිස්සෙම. ඒ කියන්නේ උදේට හෝ රාත්‍රී කාලයට හෝ කොයි වෙලාවට හරි මූණ හොදනකොට දෙපාරක් මූණ සෝදන්න මම පුරුදු වුණා. එකපාරක් cleanse කරලා ඉවරනට පස්සේ සම්පූර්ණයෙන් සෝදලා ඉවරනට පස්සේ දෙවෙනි පාර ආයෙත් එම cleanse එක හෝ වෙන face wash එකක් හරි මොකක් හරි වෙන product එකකින් හරි දෙපාරක් මම මගේ මූණ සෝදන්න පුරුදු වුණා. ඒකිනුත් ඇත්තටම මගේ මූණේ acne තත්ත්වය 150කින් විතර අඩු කර ගැනීම. ඒ කියන්නේ ලොකු ප්‍රතිශතයක් අඩු කරගන්න මට පුළුවන් වුණා. ඉතින් ඒ ක්‍රමෙත් ඕගොල්ලෝ try කරලා බලන්න. ඊට අමතරව මට ඇත්තටම ගොඩාක් ලොකු උදව්වක් වුණා. ඩුබායි වල ඉඳිද්දිත් මේ නිෂ්පාදනය මට ගොඩාක් උදව් වුණා. ඊට පස්සේ ඇත්තටම අවුරුද්දක් විතර මේක out of stock ගිහලා මට හොයාගන්න බැරිලා මේ මෑත කාලේ තමයි කියන්නේ අවුරුදු 2ක විතර පස්සේ තමයි මට නැවතත් මේ නිෂ්පාදනය හම්බුනේ. ඉතින් මට ගොඩාක් උදව් වුණා මෙන්න මේ ටෝන එක මගේ හැමේ තියෙන ඇක්නි තත්ත්වය පාලනය කරගන්න. ටෝන එකක් ඇත්තටම මූණකට ඇක්නි සහිත මූණකට ඉතාම වැදගත් වෙනවා කියලා කියන්නේ එක මම තේරුම් ගත්තේ මෙන්න මේ ටෝන එකේ. මේ ඇවිල්ලා clean and clear එකේ essentials oil control tone කියන ටෝන එක. මේක ටිකක් ඇන්ටිසෙප්ටික් එකක් වගේ. ඇන්ටිසෙප්ටික් සොලියුෂන් එකක් වගේ. ඉතින් මේ ටෝන එකත් ඇත්තටම ගොඩාක් උදව් කරා. මම මූණ සෝදලා ඉවරනාට පස්සේ හැමදාම අදටත් මම මේ ටෝන එක තමයි මම පාවිච්චි කරන්නේ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් ද මේ ටෝන එක ලංකාවේ මිලදී ගන්න බෑ. මමත් අදටත් මේක මම පිටරටකට ගියාම තමයි මම මේකෙන් එකපාර බෝතල් 6ක් 7ක් ගෙනල්ලා තියාගෙන තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් හැබැයි මේ නිෂ්පාදනය ඔයගොල්ලන්ට eBay එකෙන් නැත්නම් Amazon එකෙන් වගේ ගෙන්න ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ලංකාවේ තියෙනවා Golden Touch කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඒ බ්‍රෑන්ඩ් එකේ එන ටෝන එකක් මම අත්විඳලා තියෙනවා මේ ටෝන එකට ටිකක් සිමිලර්. ඒක උනත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ ටෝන එක වෙනුවට. මීට අමතරව දැන් ටෝන එකකට එහා මම මේ මෑත කාලේදී බොහොමත්ම මෑත කාලේදී කරන් අරගෙන තියෙන දේ ඇවිල්ලා මෙන්න මේ දේ. මේ ඇවිල්ලා surgical spirit. ඉතින් මේක logically මම කල්පනා කරලා බැලුවා අපේ හැමේ acne දැන් මට ඒක උනේ මේ මෙතන නහය ළඟ ලොකු acne එකක් ඇවිල්ලා මට පහුවෙන්දට event එකක් තිබ්බා. ඉතින් මට මේක ඉක්මනටම බස්ස ගන්න උවමනාව තිබ්බ. ඉතින් දැනට කියලා තියෙන remedies මම ඔක්කොම try කරලා බලලා තියෙනවා. toothpaste ගන්න එක, aspirin පෙට්ටි තියෙන එක. ඒ වගේ ගොඩාක් දේවල් මම try කරලා තියෙනවා. ඒ වුණාට මට ඒව ගොඩාක් සාර්ථකත්වයක් මට අත්විඳින්නේ නැහැ. හැබැයි මෙන්න මේක මට හොඳටම වැඩ කරා. මේ ඇවිල්ලා surgical spirit cotton bud එකක් අරගෙන surgical spirit එකෙන් හොඳට පොඟවලා ඒ acne තියෙන ස්ථානයට මම රබ් කරාම ඇත්තටම දවසක් ඇතුළත කාලෙදී අරක ටිකක් ඉක්මනට බහින ප්‍රවණතාවයක් මම දැක්කා. ඉතින් ඒ හින්දාම දැන් මම විශේෂයෙන්ම මගේ පහුගිය කාලේ හෝමෝනල් ඉම්බැලන්ස් එකත් එක්ක මගේ මෙන්න මේ නිකට හරියේ ගොඩක් acne
තත්ත්වයක් නැති වෙන්න ගත්තා. ඒක නිසා දවසක් කරන දවසක් වගේ මම පුළු කෑල්ලකට අරගෙන රෑට නිදා ගන්න කලින් සර්ජිකල් ස්පිරිට් එකත් ඒ ඒරියා එකේ ගාන එකෙන් මම ලොකු වෙනසක් දැක්කා මගේ ස්කින් එකේ. දැන් ඇක්නි අර ඇති වෙන ප්‍රමාණයත් අඩු වෙලා තියෙනවා. ඔයගොල්ලන්ටත් ඒ ට්‍රික් එක පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. මීට අමතරව මම ඇත්තටම මේ අර ටෝනර්ස් ගැන කතා කරන හින්දාම තමයි හිතුවේ මෙන්න මේක පෙන්නන්න ඕනේ කියලා. මේ ඇවිල්ලා කාම කියන බ්‍රෑන්ඩ් එකේ රෝස් වෝටර් එක. මේක මේ අර ෆේස් මිස්ට් එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේක නම් ලංකාවේ දැන් ගන්න තියනවා කියලා මට මේ මගේ ක්ලයන්ට් කෙනෙක් කිව්වා. මේක දැන් වැලවත්ත ෆැන්සි පොයින්ට් එකේ ගන්න දෙනවා. මම නම් මේක ගත්තේ ඉන්දියාවෙන්මයි. ඒත් ලංකාවේ ෆැන්සි පොයින්ට් එකේ මේ නිෂ්පාදනයන් ගන්න තියෙනවා. ඊට අමතරව තව මම මෙතන දාන්නම් තව ලංකාවේ තියෙන බ්‍රෑන්ඩ් එකක් ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. ඒගොල්ලෝගේ රුපියල් 690කට වගේ ඉතාමත් පොඩි මුදලකට ගන්න පුළුවන් මේ ඩිස්ටිල්ඩ් රෝස් වෝටර් ෆේස් මිස්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් try කරන්න. මම සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන්නේ නම් මම අවුවේ යන්නේ නැතුව මම සලෝන් එකේ වගේ දවසම ඉඳන දවසක් නම් මම ඩේ ක්‍රීම් එකක් යූස් කරන්නේ නැහැ එදාට. මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ උදේට මම වැඩට එන්න කලින් මම මේ රෝස් වෝටර් එක මුළු මූණටම ස්ප්‍රේ කරලා තමයි මම එන්නේ. මම එළියට යනවා නම් තමයි මම ඩේ ක්‍රීම් එකක් වගේ පාවිච්චි කරන්නේ. මොකද SPF ආරක්ෂාව අපේ හැමට අවශ්‍ය හින්දා. ඉතින් මම බැලුවා ඇත්තටම මේ රෝස් වෝටර් ගොඩක් උදව් වුණා මගේ මූණේ ඇක්නි පාලනය කරන්න. ඉතින් මේකත් මට ඇක්නි පාලනය කරන්න ගොඩක් උදව් වෙච්ච ප්‍රොඩක්ට් එකක්. මීට අමතරව මම කිව්වොත් තව ක්‍රීම්ස් ಜಾති ගැන කිව්වොත් එහෙනම් ඇක්නි පාලනය කරන්න මට ගොඩක් උදව් වෙච්ච ප්‍රොඩක්ට් එකක් තමයි ප්‍රොඩක්ට්ස් දෙකක් තියෙනවා මම විශේෂයෙන්ම කියන්න ඕනේ. එකක් ඇවිල්ලා බොඩි ෂොප් එකේ එන ටී ට්‍රී නයිට් ක්‍රීම් එක. ඒකේ නයිට් ට්‍රී ක්‍රීම් එකත් ගොඩක් මට උදව් වුණා මගේ මූණේ ඇක්නි පාලනය කරන්න. ඇත්ත මේ ක්‍රීම් එක ගන්න දවස්වල මගේ මූණේ ඇක්නිස් එන එක සම්පූර්ණයෙන්ම වගේ නැවතුණා. ඊට අමතරව තව නයිට් ක්‍රීම් එකක් තමයි ගෝල්ඩන් ටච් එකේ එන පිම්පල් ක්‍රීම් එක. ඒකත් ඇත්තටම ගොඩක් මට උදව් වුණා මගේ හැමේ ඇක්නි ටික පාලනය කරගන්න. මීට අමතරව බියාන එකේ මයි පෑනස් නයිට් ක්‍රීම් එක ඒකත් ගොඩක් හොඳයි පිම්පල් තියෙන හැමකට. ඔය ක්‍රීම්ස් තුන තමයි මම සාමාන්‍යයෙන් නයිට් ක්‍රීම් විදිහට පාවිච්චි කරේ. ඒත් දැන් මෑත කාලේ දැන් මාස 8ක් 9ක් විතර කාලේ ඉඳන් මම ඇත්තටම රැයට පාවිච්චි කරන්නේ මෙන්න මේ කොලජන් ජෙල් එක. මම මගේ නයිට් ටයිම් රූටීන් වීඩියෝ එකෙත් මම මේක මෙන්ෂන් කරා. මේ ඇවිල්ලා බයෝ ස්කින් කියන බ්‍රෑන්ඩ් එකේ හයිලු කොලජන් කියන කොලජන් ජෙල් එක. ඉතින් දැන් නම් ඇත්තට මගේ මුනේ ඇක්නි නැති හින්දා මම මේක තමයි ගන්නෙ. මම මේ ජෙල් එකට වුණත් හැබැයි ඇත්තටම මගේ හැමේ ඇක්නි එන එක එහෙම ඇක්නි එන්නේ නැහැ මේකටත් මට. ඉතින් මේකත් මම ඇත්තටම හරි ආස ප්‍රොඩක්ට් එකක්. මේකත් ලංකාවේ නෑ. මම මේක සිංගප්පූරුවේදී ගත්තේ. ඔයගොල්ලන්ට පුළුවන් බයෝ ස්කින් එකේ හයිලු කොලජන් කියලා ගහුවම ඔන්ලයින් මම හිතන්නේ පර්චේස් කරන්න පුළුවන් වෙයි. මේක තායිලන්ඩ් ප්‍රොඩක්ට් එකක්. ඉතින් තායිලන්ඩ් යනවා නම් සිංගප්පූරු මැලේසියා ඒ සෝන් එකේ මේක ඉතාලම ලේසියෙන් මිලදී ගන්න පුළුවන්. මේක අමතරව මට ගොඩාක් උදව් වෙච්ච ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේක. මේ ඇවිල්ලා Nature's Republic එකේ ඇලෝ ජෙල් එක. දැන් මේ බ්‍රෑන්ඩ් එකේම වෙන්න ඕනේ ලංකාවේ ලේසියෙන්ම දැන් ගන්න පුළුවන් ඇලෝ ජෙල් ෆේස් ෂොප් එකේ තියෙනවා. ඒක කොළඹ සිටි සෙන්ටර් එකේ තියෙන ෆේස් ෂොප් කියලා ෂොප් එකක්. ඒකේ මෙන්න මේ ඇලෝ ජෙල් එක ලේසියෙන්ම ගන්න පුළුවන් දැන්. ඉතින් මේ ඇලෝ ජෙල් එකත් මට ගොඩක් උදව් වුණා මගේ ඇක්නි පාලනයට. ඊට අමතරව ෆේස් මාස්ක් ගැන දෙයක් කිව්වොත් දැන් ෆේස් මාස්ක් ගොඩාක් උදව් වෙනවා ඇක්නි කන්ට්‍රෝල් කරන්න. ගොඩක් වෙලාවට මම ආස කරපු ප්‍රොඩක්ට් එකක් තමයි මේ. මම ෆේස් මාස්ක් 3ක් විතර වගේ තමයි ඇත්තටම මේ මම ආස වුණේ ඇක්නි කාලේට පාවිච්චි කරන්නේ. ඒකෙන් එකක් තමයි මේ ඇවිල්ලා soft touch එකේ එන ඇක්නි ෆේස් මාස්ක් එක. මේක ගොඩක් හොඳයි. මේක අන්තික මිලදී ගන්නත් හරි ලේසි. ෆාමසිස් වල එහෙම ගන්න තියෙනවා ලංකාවේ. අනිත් එක හරිම affordable. මේ ෆේස් මාස්ක් එකටත් මම හරි කැමති ෆේස් මාස්ක් එකක්. ඊට අමතරව බොඩි ෂොප් එකේ එනවා ටී ට්‍රී නයිට් ෆේස් මාස්ක් එක. අන්න ඒකත් ගොඩාක් හොඳයි ඇක්නි තියෙන ඔයගොල්ලන්ට. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් බියාන එකේ එනවා පිම්පල්ස් වලටම විශේෂ ෆේස් මාස්ක් එකක්. ඉතින් ඒ ෆේස් මාස්ක් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් ටික තමයි ඇත්තට මට ගොඩක් උදව් වුණේ මගේ මූණේ තියෙන ඇක්නි ටික පාලනය කරගන්න. මීට අමතරව ගොඩක් දුරට මම ෆේස් ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවා නිතරම වගේ. මොකද මගේ පෝස් ක්ලොග් වෙන්නේ නැති වෙන්නේ. ඉතින් ඒක නිසා ඩේලි ස්ක්‍රබ් එකකට යන්නත් පුළුවන්. නැත්නම් මයිල් ස්ක්‍රබ් එකකට නිකන් මැද වගේ මොඩරේටඩ් ස්ක්‍රබ් එකකට යන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට මම නම් පාවිච්චි වෙන්නේ සෙන්නයිට්ස් එකේ එන බ්ලැක් හෙඩ් රිමූවිං ස්ක්‍රබ් එක තමයි. නිකන් දවස් දෙකකට පාරක් වගේ මම ස්ක්‍රබ් කරන. ඇත්තට මම කියන්නේ ඒකත් ගොඩක් උදව් වුණා මට මගේ හැමේ ඇක්නි ටික පාලනය කරගන්න.
ස්ක්‍රබ් කරනකොට ඇත්තටම අර ඩෙඩ් ස්කින් ලේයර්ස් ගැලවෙන්න අපේ ඇක්නි වල තියෙන පරණ පාරවල් පවා පරණ මාක්ස් පවා ගැලවෙන්න ගොඩාක් උදව් වෙනවා. මීට අමතරව මම සාමාන්‍යයෙන් මගේ එදිනදා ජීවිතේ මම DIY face masks එහෙම හරියට කරනවා. ඉතින් මම ඉස්සරහා තව වීඩියෝ එකකදී මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද මේ ඇක්නිස් වලට විශේෂයෙන්ම ගෙදරදීම ලේසියෙන් හදාගන්න පුළුවන් face mask මොනවද කියලා. ඔයගොල්ලෝ නැත්තම් මේ වීඩියෝ එක ටිකක් දිග්ගැස්සෙන හින්දා මම පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් ටික විතරයි මම පෙන්නුවේ. ඉතින් මම හිතනවා එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අලුත් දෙයක් ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගන්න ඇති. ඔයගොල්ලෝගේ ජීවිතේටත් ඇක්නි තියෙනවා නම් ඇක්නි පාලනය කරගන්න මේ දේවල් උදව් වෙයි කියලා. ඉතින් හොඳම දේ ඇවිල්ලා ගොඩාක් වතුර බොනවා නම් ඔයගොල්ලෝගේ ඇඟේ තියෙන ඔයිල් බැලන්ස් එක පල්ලෙහාට යනකොට අපේ ටොක්සින්ස් එහෙම අපේ ඇඟේ throughමනේ ෆ්ලෂ් වෙන්නේ. එතකොට මේ මූණෙන් එළියට දාන්නේ නැහැ. ඒක පුළුවන් තරම් වතුර බොන්න. ඒට අමතරව මම මේ කියපු ප්‍රොඩක්ට්ස් ටිකක් try කරලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.